මට කොරෝනා පොසිටිව් වුණා. මම ෂොක් වුණා. හොස්පිටල් එකේ ඇඩ්මිට් වුණා. ඉංග්‍රීසි භාෂාව කොහොමද අපි ස්පෝකන් තමිල් වලට භාවිතා කරන්නේ? මේ ගැන මම ඕගොල්ලන්ට පාඩම් මාලාවක් අරගෙන අවිල්ලා තියෙනවා. ඊටාම සාර්ථකයි මේ පාඩම් මාලාව. ඉතින් අදත් මම ඕගොල්ලන්ට කියලා දෙන්න යන්නේ ඒ වගේ ඉංග්‍රීසි භාෂාව කොහොමද ස්පෝකන් තමිල් වලට භාවිතා කරන්න පුළුවන් කියලා හොඳ පාඩමක්. හොඳ පාඩමක්. මුලින් ඉඳන් හොඳට මේ පාඩම අහගන්න. කොහෙ ගියත් ඕගොල්ලන්ට මේ දෙමළ භාවිතා කරන්න පුළුවන්. ඒක තමයි මගේ සහතිකය. මේ පාඩම අවසාන වෙනකම් බැලුවොත් ඕගොල්ලන්ට මම හොඳ ටිප් එකක් දෙනවා. ඒ ටිප් එකෙන් ඕගොල්ලන්ට පුළුවන් ඕනෑම කෙනෙක්ට මේක භාවිතා කරන්න හැටි ඉගෙන ගන්න. හරි. මම අද ඕගොල්ලන්ට කියලා දෙන වචනය තමයි ආයිට්. හොඳට අහගන්න. ආයිට්. ආයිට්. ස්ක්‍රීන් එකේ තියෙනවා ආයිට්. මේ ආයිට් කියන වචනේ අපි යූස් කරන්නේ සාමාන්‍යයෙන් යම් කිසි දෙයක් උනා එහෙම නැත්නම් යම් කිසි දෙයක් වෙලා කියන එක කියන්න. ආයිට්. හැබැයි මේක භාවිතා කරන්න පුළුවන් අප්‍රාණවාචී දේවල් සමග විතරයි. හරි? උදාහරණයක් මම කිව්වොත් එහෙම දොර ලොක් වෙලා. එහෙම නැත්නම් දොර ලොක් වුණා. අපිට කියන්න පුළුවන් එතනදී ලොක් ආයිට් කියලා. ලොක් ආයිට්. එතකොට අපිට කියන්න පුළුවන් කදவு ලොක් ආයිට්. දොර ලොක් වුණා එහෙම නැත්නම් දොර ලොක් වෙලා. ඩෝ ලොක් ආයිට් කියලා කියන්නත් පුළුවන්. ඊටාම ලේසි ටෙක්නික් එකක්. අපි එකෙන් වාක්‍ය කිහිපයක් බලමු. අපිට දැන් හිතන්න මෙහෙම මට කියන්න ඕන වුණා මගේ ෆෝන් එක ඕෆ් වෙලා. end phone off ආයිට්. end phone off ආයිට්. ලැප්ටොප් එක ස්ටක් වෙලා. ලැප්ටොප් ස්ටක් ආයිට්. ලැප්ටොප් ස්ටක් ආයිට්. කෝල් එක කට් වුණා. එහෙම නැත්නම් කෝල් එක කට් වෙලා. කෝල් කට් ආයිට්. හරිම ලේසි. කෝල් කට් ආයිට්. තේක නිවිලා. තේක කූල් වෙලා. ටී කූල් ආයිට්. ටී කූල් ආයිට්. අපි කියනවා පාර බ්ලොක් වෙලා. පාර බ්ලොක් වෙලා. රෝඩ් බ්ලොක් ආයිට්. බලන්න හරිම සරල ඇප්ලිකේෂන් එකක් මේක. ඉංග්‍රීසි වචනෙට පස්සේ ආයිට් කියලා දානවා. ඒ කියන්නේ ඒක සිද්ධ වෙලා එහෙම නැත්නම් ඒක සිද්ධ වුණා කියන එක. එනක කොරෝනා පොසිටිව් ආයිට්. මට කොරෝනා පොසිටිව් වුණා. බලන්න හොඳ අර්ථවත් වාක්‍ය නිර්මාණය කරන්න පුළුවන්. හරි. දැන් අපි මේ බැලුවේ සාමාන්‍යයෙන් ස්වභාවිකව වෙන දේවල්, අප්‍රාණවාචීව සිද්ධ වෙන දේවල්. දැන් අපි කොහොමද මේක මට සාපේක්ෂ කරලා කතා කරන්නේ? මට මෙහෙම දෙයක් වුණා. මම ලෙඩ වුණා. මම ලෑස්ති වුණා. අපි කොහොමද ඒක කියන්නේ? එතකොට මේ ආයිට් කියන එක ආයිටන් කියලා වෙනස් වෙන්න ඕන. ආයිටන්. මොකද මට සාපේක්ෂව කතා කරන හැම එකක්ම ඔය අන් කියන ස්වරූපයෙන් තමයි ඉවර වෙන්නේ. එතකොට නාන් ආයිටන් මම වුණා. නාන් ආයිටන්. ඒ මැද්දට අපි ඉංග්‍රීසි වචනයක් දාලා වාක්‍ය කීපයක් හදමු. මම ෂොක් වුණා. නාන් ෂොක් ආයිටන්. මාත් එක්කම ඔයගොල්ලෝ කියාගෙන යන්න. මම ලිස්සුවා. කොහොමද කියන්නේ? නාන් ස්ලිප් ආයිටන්. නාන් ස්ලිප් ආයිටන් කියන්න පුළුවන්. මම ලෑස්ති වුණා. මම ලෑස්ති වුණා. නාන් රෙඩි ආයිටන්. නාන් රෙඩි ආයිටන්. මම එක්සෑම් එක පාස් වුණා. පාස් වුණා. නාන් එක්සෑම් පාස් ආයිටන්. නාන් පාස් ආයිටන්. එතකොට මම කියනවා මං කලින් කියන්නේ මට කොරෝනා පොසිටිව් වුණා කියලා. එනක කොරෝනා පොසිටිව් ආයිට් කියලා කියවනේ. දැන් මං කියනවා මම හොස්පිටල් එකේ ඇඩ්මිට් වුණා. හොස්පිටල් එකේ හොස්පිටල් මම මේවා කලින් කියලා දීලා තියෙනවා. නාන් හොස්පිටල් ඇඩ්මිට් ආයිටන්. හරිම පැහැදිලි කතනයක්. මේක ඔයගොල්ලන්ට ඕනම තැනක භාවිත කරන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. මම මහත් වුණා. නැත්තම් මම මහත් වෙලා. මම මහත් වුණා. නාන් ෆැට් ආයිටන්. නාන් ෆැට් ආයිටන්. දැන් මේ දවස්වල ඔන්ලයින් මීටින්ග්ස් තියෙනවා. ඔන්ලයින් කන්ෆරන්සස් තියෙනවා. ක්ලාසස් තියෙනවා. දැන් මම කියනවා මම කනෙක්ට් වුණා. මම කනෙක්ට් වුණා. නාන් කනෙක්ට් ආයිටන්. නාන් කනෙක්ට් ආයිටන්. මම ලොග් වුණා. නාන් ලොග් ආයිටන්. බලන්න මේක කොච්චර ලස්සනද කියලා. මට හිතෙනවා දැන් ඔයගොල්ලන්ට මේ ස්ටයිල් එක හොඳටම අවබෝධ වෙලා ඇති. මේ ස්ටයිල් එක මොකද්ද? අපි අප්‍රාණවාචීව යම් කිසි දෙයක් සිද්ධ වෙනවා නම් අපි ඒකට ආයිට් කියලා කියනවා. දැන් දෙවෙනියට මම ඔයගොල්ලන්ට කියලා දුන්නා මේක මට සාපේක්ෂව කියනවා නම් ආයිටන් කියලා. එතකොට මේ විදිහට ගත්තාම එක එකනට සාපේක්ෂව මේක කතා කරන්න පුළුවන්. මම ඊට කලින් මම ඔයගොල්ලන්ට තව ටිප් එකක් දෙන්නම්.
මේක ප්‍රශ්නයක් හැටියට අහන්නේ කොහොමද? අපිට අහන්න සිද්ධ වෙනවනේ කෝල් එක කට් වුණාද? එතකොට අපි දන්නවා සාමාන්‍යයෙන් ඕනම දෙයක් ප්‍රශ්නයක් කරන විදිහක් තියෙනවා දෙමළ භාෂාවේ. අගට ආ කියලා අදිනවා. එතකොට කෝල් එක කට් වුණාද කියලා අහනවා. අපි කියන්නේ කෝල් කට් අයිට්ටා. දොර ලොක් වෙලාද? දොර ලොක් වුණාද කියලා කිව්වොත් අපිට කියන්න පුළුවන් ඩෝ ලොක් අයිට්ටා. කදவு ලොක් අයිට්ටා. ඔයාට කොරෝනා පොසිටිව් වුණාද? උංගලුக்கு කොරෝනා පොසිටිව් අයිට්ටා. උංගලුக்கு කොරෝනා පොසිටිව් අයිට්ටා. අන්න ඒ විදිහට අහන්නත් පුළුවන්. හරි. දැන් ඕගොල්ලන්ට මේක තේරලා තියෙන්නේ. ඒ නිසා මම දැන් මේ පාඩම ඉවර කරනවා. මම අර කීවත් වගේ මගේ විශේෂ ටිප් එක මම දැන් මේ වෙලාව කියනවා. ඒක තමයි අපි දැන් ඉගෙන ගත්තා ස්වභාවික දෙයක් වුණොත් එහෙම ඒක ආයිට කියලා කියන්න පුළුවන්. දෙක මට සාපේක්ෂව දෙයක් අපි කියනවා නම් අපිට ඒක ආයිටන් කියලා කියන්න පුළුවන්. හරිද? එහෙනම් අපි ඔබට සාපේක්ෂව ඉදිරියෙන් ඉන්න කෙනෙකුට සාපේක්ෂව මේක කතා කරනකොට ආයිටිංග කියලා කියන්න පුළුවන්. ඔයා මහත් වෙලා නිංග ෆැට් ආයිටිංග කියලා අපිට කියන්න පුළුවන්. ඔයා මහත් වෙලාද කියලා අහනවා නම් අපිට අහන්න පුළුවන් නිංග ෆැට් ආයිටිංගලා කියලා අහන්න පුළුවන්. පිරිමි කෙනෙකුට සාපේක්ෂව කතා කරනවා නම් අපේ තාත්තා හොස්පිටල් එකේ ඇඩ්මිට් වුණා. එංගඩ අප්පා හොස්පිටල් ඇඩ්මිට් ආයිටාර් කියලා කියන්න පුළුවන්. ආයිටාර්. මේක කාන්තාවකට සාපේක්ෂව කියනවා නම් ආයිටා කියලා කියන්න පුළුවන්. ආයිටා. ඒ වගේම තමයි මේක පිරිසකට සාපේක්ෂව කතා කරනවා නම් අවංග. අවංග කියන්නේ පිරිසක්. ආයිටාංග කියලා ඉවර කරන්න පුළුවන්. ආයිටාංග. ඒගොල්ලෝ ලෑස්ති වෙලා. ඒගොල්ලෝ ලෑස්ති වුණා. අවංග රෙඩි ආයිටාංග. බලන්න හරිම පැහැදිලි පාඩමක්. අවසාන එක තමයි මේ ඕනම දෙයක් උනේ නැහැ කියලා අපි කොහොමද කියන්නේ? ආහල. ආහල. දැන් මම අර කියලා දුන්න වාක්‍ය සේරම ඕගොල්ලෝ උනේ නැහැ කියලා හරව ගන්න. ඒකට සර්වනාමය අදාළ වෙන්නේ නැහැ. කවුරු කරත් ආහල. කෝල් එක කට්ටුන්නේ නැහැ කිව්වොත් කෝල් කට් ආහල. මම ලෑස්ති වුන්නේ නැහැ කිව්වොත් නාන් රෙඩි ආහල. පැහැදිලිද? ඔන්න සුපිරිම පාඩමක් මම අරන් ආවා. මේක හොඳට ස්ටඩි කරන්න. හොඳට ස්ටඩි කරලා යාළුවොත් එක්ක ලස්සනට දෙමළ භාෂාවෙන් කතා කරන්න. හරි. එහෙනම් අපි තවත් පාඩමකින් හම්බෙමු. පොයිටු වාරන.